ලොස් වෙලාදී ඔයාට මාසෙට 100ට 300ක් 100ට 500කට වැඩි රිටර්න් ගේන් එකක් ගන්න පුළුවන් නම් කොහොමද? ඔයා එක එක සිග්නල් ගෲප් වලට ජොයින් වෙලා ට්‍රේඩ් කරලා ලොස් වෙලා කර කියා ගන්න බැරුව දින්. හරිම සිග්නල් එකක් හරියටම අරගෙන වැඩිම සිග්නල් ප්‍රමාණයක් දෙන වැඩිම ෆලෝ අප් එකක් තියෙන වැඩිම සිග්නල් ගන්න ගෲප් වලට ජොයින් වෙලා සාර්ථක ට්‍රේඩර් කෙනෙක් වෙන්න කැමති. මාසෙක හොඳ රිටර්න් ගේන් එකක් ගන්න පුළුවන් නම් ඔයාට හොඳ ප්‍රොෆිට් එකකට යන්න පුළුවන්. අපේ බයිනරි එක්ස්පර්ට් ලංකා ඇකඩමි එකෙන් හඳුන්වලා දෙන මේ VIP සිග්නල් සර්විස් එකේදී අපි ඔයාලට දවසට සිග්නල් දෙනවා කීයක්ද? දවසට අපි සිග්නල් 3ක් 12ක් අතර ප්‍රමාණයක් 95%ක විනින් ඇකියුරේට් එකක් තියෙනවා. ඒ වගේම 24 hours සපෝට් එකක් තියෙනවා. ලයිෆ් ටයිම් සපෝට් එක තියෙනවා. ඒ වගේම ඔයාට පුළුවන් මේකෙදී ඔයාට දවසට අපි දෙන්නේ උදේ ඉඳලා සිග්නල්ස් උදේ 6 ඉඳලා රෑ 11 වෙනකන් දෙනවා. ඔයාට මොබයිල් ෆෝන් එක තිබ්බත් ඔයාට ටැබ් එක තිබ්බත් ඔයාට ඩෙස්ක්ටොප් එකේ ඕනෙම ඩිවයිස් එකකින් මේ ට්‍රේඩ් වලට එන්න වෙන්න පුළුවන්. ලොන්ග් ටර්ම් ප්‍රොෆිට් යන අපේ ප්‍රොෆිට් කාඩ් බැලුවොත් සාමාන්‍ය 150 ඉඳලා 140 50 ඉඳලා ප්‍රොෆිට් කාඩ් 1500 දක්වා ප්‍රොෆිට් වෙන ලොකු ලෝන් ඇනලිසිස් තියෙන ට්‍රේඩ් තියෙනවා. එක්ස්පර්ට් ට්‍රේඩර්ස්ලා 3-4 දෙනෙක්ගේ එකතුවෙන් අපි ලබා දෙන මේ සිග්නල් ගෲප් එකත් එක්ක අපිත් එක්ක එකතු වුණොත් ඔයාට හොඳ ප්‍රොෆිට් ගේන් එකකට හොඳ ප්‍රොෆිට් රිටර්න් එකකට යන්න පුළුවන්. ලොස් නොවි ලොන්ග් ටර්ම් ලයිෆ් ටයිම් ප්‍රොෆිට් කරන්න පුළුවන්. ඉතින් මේකෙදී ඔයාට අපි ඔයාට ලබා දෙනවා ෆ්‍රී කෝස් එකක්. ඔයා දැනට ට්‍රේඩ් කරන්න Binance වල හරියට සිග්නල් එකකටවත් ට්‍රේඩ් කරගන්න දන්නේ නැත්නම් දැනට ට්‍රේඩ් කරන්න ගේ නම් A to Z ෆ්‍රී Binance කෝස් එක රුපියල් 10000කට වඩා වටිනාකමක් තියෙන කෝස් එකක් අපි දෙනවා. වීඩියෝ සීරීස් එකක්ම දෙනවා. අපිත් එක්ක අපේ VIP සිග්නල් සර්විස් එකත් එක්ක එකතු වෙනවා. මොකද මේ VIP සිග්නල් සර්විස් එකේ ඔයාට තියෙන මේ වගේ වාසිත් එක්ක එකතු වුණොත් ඔයාට ලොන් ටර්ම් නැත්නම් ලයිෆ් ටයිම් වැඩ කරන්න පුළුවන්. මේකදී one time payments කරන්න පුළුවන් ඔයාට ලයිෆ් ටයිම් පැකේජ් එකට. ඒක $200ක් කෙනෙක් $100ක ස්පෙෂල් ඔෆර් එකකට දෙනවා. නැත්නම් ඔයාට 1 month එක මුලින් ටෙස්ට් කරන්න පුළුවන් $20ක් වගේ පොඩි ගාණක් එන්නේ. ඉතින් මේ $20 ආයතනය කරා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ 10 ගුණයකට 15 ගුණයකට වැඩි ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් එක මාසයක් ඇතුළත. ඒ වගේම 3 month එක $45ක් 6 month එක $150 ගියක 150 ගියක $90කට සහ ලයිෆ් ටයිම් එක $200ක දැන් අපි ලබා දෙනවා. ඔයාලා කීයටද? $200ක $100කට ලබා දෙනවා. www.bxl.lk හරහා මේ කෝසස් ගැන වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. කෝසස් නෙවෙයි සමාවෙන්න මේ VIP BXL VIP සිග්නල් සර්විස් එක ගැන දැනගන්න පුළුවන්. ඒ වගේම අපේ හොට්ලයින් එක 071 755 4025ට කතා කරලා සම්බන්ධ වෙන්න පුළුවන්. WhatsApp සහ Telegram වලින්. සාමාන්‍ය මගේ ඩේලි ටාගට් එක තියෙන්නේ $500. කියන්නේ මගේ සාමාන්‍ය $5000ක account එක මැනේජ් කරනවා. 5000 account එකට $500ක් 600ක් විතර අපි ප්‍රොෆිට් කරනවා. සාමාන්‍ය ටාගට් එකක් තියෙනවා අපි. මේක ඉතින් high risk high profit මේ මෙතඩ් එක හරියට ඉගෙන ගත්තොත් හරි තැනකින් ඉගෙන ගත්තොත් ගොඩ යනවා කියන එක සීමාවක් නැහැ. අසීමාන්විතයි. ඒක කරන්න ප්‍රධාන හේතුව අපේ බයිනරි එක්ස්පර්ට් ලංකා සිග්නල් සර්විස් එක දුවනත් බලාගන්න පුළුවන් 137යි 140ක ලොකු රිටර්න් ගේන් එකක් දැනට යනවා පේනවා. ඒතුරියම් එකේ $40ක ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා. රිෆ් කොයින් එකේ 188ක් $30ක් $60 ගානක ප්‍රොෆිට් එක දුවනවා. ඒ වගේම අපිට බලන්න පුළුවන් පොසිෂන් ගේම් තව ට්‍රේඩ් එකක් XMR USDT එක $11ක් AV $11ක් වශයෙන් ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඉතින් දැනට දුවන බලමු අපි ස්ට්‍රේට් එක මාකට් එකට ගිහිල්ලා බලාගන්න පුළුවන්. ඉතින් මේක හොඳ බෙස්ට් පර්ෆෝමන්ස් තියෙන සිග්නල්ස් හොඳ මාකට් වැලියු කන්ඩිෂන්ස් හොයාගෙන ට්‍රේඩ් කරන කමිෂන් ප්‍රොෆිට්ස් වලට යන්න පුළුවන් සිග්නල්ස් දෙන අපිත් එක්ක වාට එකතු වෙන්න පුළුවන්. දැන් පේනවා 144ක බිගර්ස් රිටර්න් ගේන් එකකට ඇවිල්ලා තියෙනවා ට්‍රේඩ් එක. ඉතින් මේ වගේ ට්‍රේඩ්ස් ගන්න පුළුවන් අපිත් එක්ක එකතු වුණොත්ම තමයි. ඉතින් මේ BTC එක බලන්න පුළුවන්. BTC එක ඩවුන් එකේ තිබිලා මොකද අප් මාකට් එකට ඇවිල්ලා තියෙනවා. මේකටත් මේ සිග්නල් එක දාගන්න තිබ්බ එකක් කලින් දැන් දැම්මත් ලොකු ඉෂුව එකක් නෑ. අපිට 125කින් දාන්න පුළුවන්. මේ වෙලාවෙත් අපිට මාකට වීඩියෝ කොට ලේට් කරලා තියෙන ගන්න එක මම දැන් ගන්න නෑ. ටිකක් කැන්ඩල් එක වීකෙන්ඩ් ෆුල් ඕන් ඉස්සරහට වීක් කරනවා වෙන්නේ. මොකද 60000ට බහැලා තිබ්බ කලින් අපිට ගන්න තිබ්බා හොඳ chance එකක් තමයි අපි මේකේ සිග්නල් එකේ වань දැන් පොඩ්ඩක් බලනවා. ඉතින් බිට්කොයින් එකට සාපේක්ෂව තමයි මේ ඉතුරුම් එක පාව වැඩ කරන්නේ. අපි මේකේ දැන් ප්‍රොෆිට් එක මාකට් ක්ලෝස් කරනවා රිෆ් එකේ.
හරි මේකෙත් අපි ප්‍රොෆිට් එක ක්ලෝස් කරගත්තා. ඉතින් හරි ඩොලර් 480ක බැලන්ස් එකක් තියෙනවා. දැන් 300ක තියෙනවා. ඉතින් බැරි වුණා දැක්කලා ලයිව් අපි ට්‍රේඩ් කරලා ඔයාලත් එක්ක ප්‍රොෆිට් ෂෙයා කරගත්තා. අපේ මොකද්ද Binance Expert Lanka VIP signal service එක live profit performance එකක් තමයි ඔයාලත් එක්ක අපි ෂෙයා කරගත්තේ. හරි ඉතින් අපි BXL VIP signal service එක බලන්න පුළුවන්. මේ දැන් දීලා තියෙන results පේනලා තියෙනවා. ඒ තුරින් මේකේ biggest result එකක් ගියා 144කට ආසන්න ගේන් එකට ආවා. හැබැයි ටික ඒ වෙලාවේ ක්ලෝස් කරගත්තේ නැහැ. තව තිබ්බනම් තව යයි. හැබැයි අපි ඊට කලින් ගත්ත මේක හොඳ chance එකක් කියලා close your all profit now. Good. Now manually trade. ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න කියලා අපි සිග්නල් එකක් දීලා තියෙනවා. ඉතින් හොඳ රිටර්න් ගේන් එකක් වඩ පේනවා. ඉතින් ඔයාලා දැක්කා. ෆිෆ් එක 165කට ගිය වෙලාව මම හිතනවා අද දවසේ හොඳ රිටර්න් ගේන් එකක් අපේ සිග්නල් සර්විස් එකත් එක්ක එකතු වෙලා හිටපු අයට ලබා ගන්න පුළුවන් වුණා. AV coin එක රිෆ් එක සුපිරි performance වලට ආවා. දැක්ක ටිකක් වැඩි රිස්ක් එකක් කරන් තමයි අපි ට්‍රේඩ්ස් ගත්තේ. ඒක නිසා තමයි පේමන්ට් ක්ලෝස් එකක් දුන්නේ. මාකට් එක හොඳම කන්ඩිෂන් එක තෝරගෙන තමයි අපි මේ ප්‍රොෆිට් කරේ. ඉතින් ජය වගිනවා. ඉතින් ඔයාලත් අපේ Binance Expert Lanka forex signal service එක තියෙනවා. Binance Expert Lanka forex signal service එක තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක නෙමෙයි අපි group එක. මෙන්න මේක. අදැන්න සිගනල් එකක් දීලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලා අපි ප්‍රොෆිට් කරපු ඩොලර් 15ක් 3ක් ප්‍රොෆිට් එක දුවද්දී 17ක් අපි Binance signal ෂෙයා කරන මේ gold එකේ 0.5ක ලොකු රේට් එකක් කරන් දෙන ඩොලර් 94ක ප්‍රොෆිට් එක. ඉතින් මේකේ Bitcoin අප්ඩේට් උත් අපි දානවා. අර forex වලත් පුළුවන් අපි හොඳ signal service එකක් තියෙනවා. forex සහ derivative වලට අපි දෙකම දෙනවා. මේකේ free signal දෙකකුත් අපි දැනට දෙනවා. introduce කිරීමක් හැටියට Binance වල වගේම. ඉතින් මේ signals උත් එක්ක එකතු වෙලා trades වලට එකතු වෙන්න පුළුවන්. ඉතින් අපි හොඳ සිගනල් සර්විස් එකක් දෙනවා. ඒවහර හොඳ රිටර්න් ගේන් එකක් 80 ඉඳලා 95 දක්වා රිටර්න්ස් ලබා ගන්න පුළුවන්. වෙනවා රනින් ප්‍රොෆිට්ස් ටිකක් හොඳ performance මේ jump indices market එක මේ volatility market වල එක 46 profit දෙකක් තියෙනවා. 46 47 volatility market එක 370 ගණක් lot size ගන්න වල ටික biggest buy කිරීමක් biggest account එක $36කින් බෝමෙන් crash. මේක profit කරන්න කැමති නම් අපේ Binance Expert Lanka signal service එකත් එක්ක එකතු වෙන්න. හොඳ earning එකකට හොඳ return gain එකකට ඔයාලට යන්න පුළුවන් ලොකු chance එකක් තියෙනවා. මේ winning trades වල 395ක pips ප්‍රමාණයක් මේ Wednesday වල win කරපු එකක් share කරලා තියෙන්නේ. අපේ spot signal එකක් future signal එකක් දෙකක් වගේ අපි free දෙනවා දැන් forex group එක ඇතුලේ. ඉතින් එහෙනම් එකතු වෙන්න අපේ දැන් forex signal service කරන ඩොලර් 15ක් වගේ වෙන්නේ 1 month එක life time එක ඩොලර් 100ට ගියේ එක 100ක් නෙමෙයි අතම කියනවා නම් ඒකත් 150 වගේ ඒක 100ට දුන්නා. දැන් special offer එකක් කරනවා ඩොලර් 59කට අවුරුදු offer එකක් රුපියල් 20000කට ගන්න පුළුවන්. Binance එකේ යන්නේ special offer එක තමයි ඩොලර් 200ට ගිය VIP signal service එක. දවසට signal 3ත් 15ත් අතර ප්‍රමාණයක් වගේ දෙනවා. 10කටත් වැඩිය දෙනවා. ඒක ඩොලර් 95කට යන්නේ. ඒ වගේම 1 month එක ඩොලර් 20ක් වගේ තමයි වෙන්නේ. එහෙනම් ගන්න කතා කරන්න 071 755 WhatsApp Telegram contact කරන්න පුළුවන්. normal manually contact කරන්න පුළුවන්.